ඉතින් දැන් මැෂින් එක ගාවට උඩට ආවනේ කවුද? පොඩ්ඩයි නෑ පුතේ වැඩි වෙලා යන්න. එකක් කරනවද? ඒ සැරයක් තියෙනවා. අරගෙන ඉන්නද? ඒ ගල දිහා තමයි බලන් ඉන්නේ. නිකයිනේ මේක තලම්මද නෑ මේක කළ තියා. ඔන් කරලා දැන් උනාලා. මැෂින් එක නම් ඔය නම්බර නෑ යයි යන ගෙදර. මට හිතේ මං කිව්වා ලොකු දෙයක් නෑ කියලා නේ. ඊ අතුරු ටික ගෙනද්ද බම්මා? නෑනේ. යන්න පොඩ්ඩයි නා පේන්නේ නෑ මෙලෝදිය. ඒ ලොකු තිය නවතින්නේ නෑ. වරි මෙතන වරි. ලොකු මේ හරිය. බයිගලේ. බයිසිකල් ඉතින් මෙතන ඉන්නේ අපි. මැෂින් එක නෑ මචං හොඳේ. මැෂින් එක උඩදී. එහෙම. මෙන්න උත්ත මැෂින් එක මෙහෙ ඇවිල්ලා. මෙන්න මෙහෙ බං. අම්මට හිකේ දාලා. ඒ යතුරු ටිකක් නෑ. මං හිටියලා මාත් ඉවරයි. ආහෝ. මෙන්න මැෂින් එක තියෙන හැටි.